දැන් ඔක්කොම පෝලිම් වල අරේ හොස්පිටල් එක වැහෙන්න යනවා මේවට වග කියන්නේ කවුද සිකුරාදා දිනයේ සෞඛ්‍ය ඇතුළු අත්‍යවශ්‍ය සේවා සඳහා ඉන්ධන නිකුත් කිරීමේ වැඩපිළිවෙලක් හඳුන්වා දුන්නත් අද එය සාර්ථක වුණේ නැහැ රට පුරා තෝරාගත් පෙරවුම්හල් 74 කදී සෞඛ්‍ය කාර්ය මණ්ඩල සඳහා ඉන්ධන නිකුත් කිරීම බව සෞඛ්‍ය අමාත්‍යාංශය ප්‍රකාශ කර තිබුණා නමුත් ප්‍රමාණවත් තොග නොලැබුණු බැවින් වෛද්‍යවරුන් ඇතුළු සෞඛ්‍ය සේවකයන් බොහෝ පිරිසකට පැය ගණන් ඉන්ධන පැමිණෙන තෙක් රැඳී සිටීමට සිදු වුණේ දිගු පෝලිම් වල රෝගී ප්‍රතිකාර සේවා පසක දමා පෝලිම් මෙ රැඳීමට සිදුවීම ගැන පුත්තලම රෝහලේ කාර්ය මණ්ඩලය අද විරෝධය පළ කළේ පුත්තලම කුරුණෑගල ප්‍රධාන මාර්ගයේද අවහිර කරමින් ඇඹිලිපිටිය රෝහලේ කාර්ය මණ්ඩලයටත් අද වෙන් කර තිබූ පිරවුම් වලින් ඉන්ධන ලබා ගැනීමට හැකි වුණේ නැහැ. ඒ හේතුවෙන් පිරිස රෝහල ඉදිරිපිට විරෝධතාවකින් රත වුණා. ගම්පහ සෞඛ්‍ය කාර්ය මණ්ඩල සඳහා වෙන් කර තිබූ පිරවුම් වලේ ඉන්ධන අවසන් බව දැනුම් දීමත් සමග ඇති වුණේ උණුසුම් තත්වයක්. උදේ 8ට තෙල් ගහන්න එන්නකෝ සෞඛ්‍ය කන්දේට. දැන් උදේ 8ේදී තෙල් ඉවරයි. සිකුරාදා දිනේ වෙන් කළම තියනවා. ඒ දිනේවත් තෙල් නැත්තම් මොකද මොකන? කුරුණෑගල සෞඛ්‍ය කාර්ය මණ්ඩලය සඳහා වෙන් කර තිබුණේ සමුපාකාර පිරවුම් හල. සෞඛ්‍ය අංශය සඳහා වෙන් කර තිබූ ඉන්ධන ඊයේ රාත්‍රී පිරිසක් බලහත්කාරයෙන් ලබාගෙන ඇතැයි චෝදනා කරමින් අද උදෑසන පිරවුම් හල අසල නොසන්සුන් තත්වයක් ඇති වුණා. වෛද්‍යවරු ඇතුළු සියලුම කාර්ය මණ්ඩල ඊයේ රෑ 10:11 ඉඳලා පෝලිමේ ඉන්නවා. ඊයේ සෞඛ්‍යයට ගහන්න තිබ ලීටර් 3500ක පමණ ඉන්ධන ප්‍රමාණයක් රිය කිසියම් පිරිසක් විසින් ඇවිල් බලහත්කාරයෙන් ඒ ඉන්ධන ලබාගෙන ගිහිල්ලා තියෙනවා. කුරුණෑගල ප්‍රදේශයේ සියලු සෞඛ්‍ය ආයතන සඳහා වෙන් කළා තියෙන අද දවසේ ෂෙඩ් එකේ තෙල් නැහැ. දැන් ඔක්කොම පෝලිම් වල අරේ හොස්පිටල් එක වැහෙන්න යනවා. මේවට වග කියන්නේ කවුද? මහනුවර කටුකැලේ ඉන්ධන පිරවුම් හලෙන් අද සෞඛ්‍ය සේවකින්ට පමණක් ඉන්ධන නිකුත් කිරීම පිළිබඳව මහජනතාව විරෝධය පළ කළා. ආපු ගමන් සර් දවස් 3කින් 4කින් ඇවිල්ලා කියන අද උගන්න ගන්න සෞඛ්‍ය කටයුතු ගන්න කියලා. සර් සාදර සර්ක වැදියන්නේ සෞඛ්‍ය සේවකයන්ට ප්‍රමුඛත්වය ලබා දීමට ගත් තීරණයට විරෝධය පළ කරමින් පොළොන්නරුව කදුරුවෙල ඉන්ධන පිරවුම්හල අසල සිටි ජනතාවද නොසන්සුන් වුණා. මේ අතර ඉන්ධන අර්බුදයේ හේතුවෙන් පොළොන්නරුව මහරුහලේ බාහිර රෝගී අංශය අද දිනේ වසා තිබුණා. කොළඹ ජාතික රෝහලේ වෛද්‍ය කාර්ය මණ්ඩලයේද අද උදෑසන සිට කොළඹ පුරහල අසල පිරවුම් හලෙන් ඉන්ධන ලැබෙන තෙක් බලා සිටියා. සෙට් 7ක් සෞඛ්‍ය අමාත්‍යාංශය අපිට තෙල් ගහන්න කියලා නම් කරලා තියෙනවා. මේ වෙනකොට එක සෙට් එකකවත් තෙල් නැහැ. අපි දැන් සෙට් 3ක කොළඹ ඉඳලා තමයි මේ කොළඹට තෙවිලා දැන් මේ සියවෙනියට විතර මේ කොළඹේ ඉන්නේ. මෙසර්ජන්ලා ශල්‍ය වෛද්‍යවරු හදිසිය කැදවනා ඉන්නවනේ. ඔන් කෝල් ඉන්නා ඉතින් ඒගොල්ලොත් ඔක්කොම මේ පොලිම වල කොහොමද යන්නේ? නියමිත ක්‍රමවේදයක් සකස් කරන්නේ නැති තාක්කල් හැමදාම වෛද්‍යවරුත් පොලිම වල ලෙඩුත් පොලිම වල රටේ ජනතාවත් පොලිම වල. වතුපිටිපල දිස්ත්‍රික් මූලික රෝහලේ සියලු කටයුතු අද අඩපණවෝ අතර ප්‍රතිකාර සඳහා පැමිණි රෝගීන් දෙඩි අපහසුතාවට පත් වුණා. ඒ ඉන්ධන ගැටලුව මුල් කරගනිමින් රෝහල් කාර්ය මණ්ඩලය සේවා කටයුතු වලින් ඉවත් වීම හේතුවෙන් රෝගී නතුරත් කිරීම පවා අපි නවත්තලා තියෙන්නේ. මේ නවත්තලා තියෙන කිසිම අහිතකින් නෙමේ. අපි මේ යන්නේ අපිට වැඩට එන්න පෙට්‍රල් ටිකක් හොයාගන්න, අපිට වැඩට එන්න ඩීසල් ටිකක් හොයාගන්න. මහර්ගම අපේක්ෂා රෝහලේ වෛද්‍යවරුන් ඇතුළු කාර්ය මණ්ඩලයේ රැසක් අද උදෑසන සිට නාවින්න ඉන්ධන පොලිමේ රැඳී සිටියා. අපි ඇත්තම රැකියාවට යන්න බලාගෙන ආවේ. දැන් අද මේ වෙනකොට අපි මම වැඩ කරන මහර්ගම අපේක්ෂා රෝහලේ සායන ගොඩක් තියෙනවා. ඉතින් ඒවා ගොඩක් අය අතපසුර විශාල සේවක සංඛ්‍යාව මෙතන රැසියක් දෙලා ඉන්න දෙපර හිතාගන්න මේ අපි හරි අසරණයි. වෛද්‍යවරුන් ඇතුළු කාර්ය මණ්ඩලයට ඉන්ධන පොලිමේ රැඳී සිටීමට සිදු ඇති නිසා මහර්ගම අපේක්ෂා රෝහලේ කටයුතු රැසකට බාධා එල්ල වුණා. ඇතුළේ ડોක්ටර්ස්ලා ඉතින් අඩුයි ඒගොල්ලන්ට මේ තෙල් ප්‍රශ්නේ තියෙන නිසා අපිට කියන්න තියෙන ඉතින් යාලටවත් විශේෂත්වයක් කරලා දෙන්න කියලා ඉතින් මෙන්නු ගැන සලකලානේ රෝහල් කාර්ය මණ්ඩල විශාල සංඛ්‍යාවක් ඉන්ධන පොලිමේ සිටිනවා වැඩපිළිවෙල ක්‍රමාත්භාවයකින් පවත්වා ගන්න කියාවක් තිබෙනවා නම් ඉන්ධන ලබා ගැනීම පහසු ක්‍රමවේදයක් සකස් කිරීම අවශ්‍ය වෙනවා රෝහලේ කටයුතු වලට මේ ක්‍රමවේදය යම් බාධාවක් තිබෙනවා මේ අතර සෞඛ්‍ය කාර්ය මණ්ඩලය සඳහා ඉන්ධන නිකුත් කිරීම දඹුල්ලේදී ඉතා ක්‍රමවත් අයුරින් සිදු කෙරුණා